ඉතින් කොහොමද මට ඔන්න ඉතින් මේ channel එකේ ඇත්තටම වීඩියෝ කරන් ඉන්නේ ගොඩ කාලයකට පස්සේ. ඉතින් අද වීඩියෝ එකේදී කතා කරන්නේ ඇත්තටම WhatsApp app එකට මේ වෙනකොට ඇවිල්ලා තියෙන සුපිරිම අප්ඩේට් එකක් ගැන. ඉතින් මේ වෙනකොට WhatsApp app එකට ගොඩක් අප්ඩේට් ඇවිල්ලා තිනවා. කොහොමද අද වීඩියෝ එකේ මම කතා කරන්නේ WhatsApp app එකේ ඔයාලගේ ප්‍රොෆයිල් එකට අමතරව දැන් ඔයාලට පුළුවන් WhatsApp app එකට ඇවට කෙනෙක් ක්‍රියේට් කරලා ඔයාලගේ ප්‍රොෆයිල් එකත් එක්කම දාගන්න. ඉතින් ඒ කොහොමද කියලා අද වීඩියෝ එකේදී කතා කරන්න. ඉතින් අපේ channel එකට අලුත් කෙනෙක් ඉන්නවා. ඔයාලට පුළුවන් අපේ channel එක subscribe කරලා එකතු වෙන්න. එහෙනම් ඉතින් යා වීඩියෝ එකට හරි ඉතින් ඒකට වැඩ කරන්න තියෙනවා වගේ WhatsApp app එක අප්ඩේට් කරගෙන නැත්නම් WhatsApp app එක අප්ඩේට් කරගන්න. හරි ඉතින් WhatsApp app එක අප්ඩේට් කරගෙන ඕපන් කරගත්තට පස්සේ මේ ඉන්ටර්ෆේස් එකට එනවා බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් ඔයාලා මේක හදා ගන්න නම් දැන් ඔයාලට කරන්න තියෙන්නේ WhatsApp app එකේ ප්‍රොෆයිල් වලට එන එක. ඒකට මෙතන බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාලගේ ප්‍රොෆයිල් එකේ අයිකන් එක තියෙනවා. ඔයාලට මෙන්න මේක ටච් කරලා පුළුවන් වගේ WhatsApp ප්‍රොෆයිල් එකට එන්න. හරි ඉතින් මම මේක ටච් කරලා ආවට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් ඉන්නේ. කොහොමවත් මේ වගේ ඉන්ටර්ෆේස් එකක් ඔයාලට බලා ගන්න පුළුවන් වෙයි. දැන් මෙතන බලා ගන්න පුළුවන් වෙනවා තුන්වෙනියට විතර තියෙනවා avatar කියලා. හරි ඉතින් දැන් ඔයාලට පුළුවන් මේ avatar කියලා තියෙන එක මේ විදිහට ටච් කරගෙන මේ create your avatar කියලා කොළ පාටින් තියෙන්නේ. ඔයාලට පුළුවන් මෙන්න මේකත් මේ විදිහට ටච් කරගන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා create from selfie කියලා තියෙනවා. ඒ වගේම create manual කියලා බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් ඔයාලට මෙතනදී කැමති එකක් select කරගන්න පුළුවන්. මම මේ විදිහට create manual කියන එක මේ විදිහට ටච් කරගන්න. හරි ඉතින් ඊට පස්සේ මෙතනදී මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. හරි ඉතින් ඔයාලට මෙතනදී කරන් තියෙන ඇවට එකේ skin tone එක වෙනස් කරලා හදා ගන්න එක. හරි ඉතින් මම මෙතනදී මෙන්න මේ වගේ කලර් එකක් මේ විදිහට select කරලා දෙන්න. හරි ඉතින් ඊට පස්සේ ඔයාලට මේ වගේ එකක් බලා ගන්න පුළුවන් වෙයි. මම මෙන්න මෙතනින් මේක next කරගන්න. හරි ඉතින් ඊට පස්සේ මේකෙන් බලා ගන්න පුළුවන් වෙනවා මෙතනදී hair style එක ඔයාලට ඕන විදිහට වෙනස් කරගන්න පුළුවන්. උදාහරණයක් විදිහට මම මෙතනදී hair style එක මාරු කරලා පෙන්නන්න. ඉතින් ඔයාලා girl කෙනෙක් නම් එහෙම නැත්නම් boy කෙනෙක් නම් ඔයාලට ඕන විදිහට මෙතනදී hair style එක වෙනස් කරලා මේක හදා ගන්න පුළුවන් මෙන්න මේ ඇවට එක. ඉතින් මම මෙතනදී මේ වගේ hair style එක වෙනස් කරලා පෙන්නන්න. කොහොමවත් මෙතනදී ඔයාලට කැමති විදිහේ hair style එකක් මේ විදිහට select කරලා ඔයාලට පුළුවන් ඊළඟට මේ next කියන button එක මේ විදිහට touch කරගන්න. හරි ඉතින් ඊළඟට එන එකෙන් බලා ගන්න පුළුවන් නම් මෙතනදී කැමති face shape එකක් select කරලා දෙන්න තියෙන්නේ. ඒකත් ඔයාලට ඕන විදිහට select කරලා දීලා ඔයාලට පුළුවන් මේ පල්ලෙන් පෙනෙන next කියන නිල් පාට button එක මේ විදිහට touch කරගන්න. හරි ඉතින් ඒක select කරලා දීලා එනකොට මේ වගේ බලා ගන්න පුළුවන් නා ඊළඟට එන්නේ body type එක select කරගන්න. ඒකත් ඔයාලට මෙතනදී select කරලා ඔයාලට පුළුවන් මේ පල්ලෙන් continue කියන button එක touch කරගන්න. හරි ඉතින් ඒ ටික එතනින් select කරලා දීලා එනකොට මේ වගේ interface එකකට තමයි එන්නේ. හරි ඉතින් මෙතන තියෙන ඒවානේ ඔයාලට කැමති එකක් ඇඩ් කරගන්න පුළුවන්. ඒ වගේම තමයි මෙතනදී ඔයාලට කැටගරි වලට වෙන් කරලා එහෙමත් තියෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් ඔයාලට මෙතනදී කැමති එකක් සිලෙක්ට් කරලා දීලා ඔයාලට පුළුවන් මේ උඩ තියෙන done කියන නිල් පාට බටන් එක ටච් කරගන්න. හරි ඉතින් ඒ ටික ඔයාලට ඕන විදිහට හදාගෙන ඉස්සරහට එනකොට අන්තිමට ඒක done කරගත්තට පස්සේ publish avatar කියලා බලා ගන්න පුළුවන් වෙන නිල් පාට බටන් එකක් තියෙනවා. ඒක ටච් කරගත්ත ගමන් මේ ඉන්ටර්ෆේස් එකට තමයි එනවා බලා ගන්න පුළුවන් වෙන්නේ. හරි ඉතින් මෙතනදී බලා ගන්න පුළුවන් වෙනවා profile කියලා තියෙනවා. මම මේක ඔයාලට ටච් කරලා පෙන්නන්නම්. මේක ටච් කරගත්තට පස්සේ මේ වගේ තමයි වගේ ප්‍රොෆයිල් එක අනිත් අයට පෙන්නන්නේ. හරිද? ඔයාගේ ප්‍රොෆයිල් එකේ DP එක පෙන්නුවට පස්සේ ටිකක් වෙලා ගියාට පස්සේ මෙන්න මේ ඇනිමේෂන් එක ප්ලේ වෙන්න ගන්නවා. ඔයාට කැමති ඇනිමේෂන් එකක් අනිත් එක මෙතනදී සිලෙක්ට් කරලා දෙන්න පුළුවන්. උදාහරණයක් විදිහට මෙතන ඇනිමේෂන් මේ වගේ ටිකක් පෙන්නනවා. මම මෙන්න මෙතනින් මේ දෙවෙනියට තියෙන ඇනිමේෂන් එක ටච් කරලා පෙන්නන්න. හරි ඊට පස්සේ ඔයාලට මේ වගේ තමයි බලා ගන්න පුළුවන් වෙන්නේ. ඉතින් ඔයාලට මෙතනදී කැමතියක් මේ වගේ සිලෙක්ට් කරලා දීලා ඔයාලට පුළුවන් මේ save කියන එක මේ විදිහට ටච් කරගන්න. හරි ඉතින් දැන් අපේ ඇවට එක හැදිලා ඉවරයි. අපි ඒක හදාගත්තා. ඉතින් දැන් මම මෙතනින් මේක මේ විදිහට ක්ලෝස් කරගන්න. හරි ඉතින් ඊට පස්සේ මම මෙතනින් බෑක් වුණාට පස්සේ ඔයාලට මේ වගේ බලා ගන්න පුළුවන් වෙනවා. මගේ ප්‍රොෆයිල් එක පෙන්නනවා. ඉතින් මගේ DP එකයි අපි අර හදාගත්ත ඇවටාගේ ඇනිමේෂන් එකයි මේ විදිහට ප්ලේ වෙනවා බලා ගන්න පුළුවන් වෙනවා. ඉතින් මම මේ විදිහට ප්‍රොෆයිල් එක ටච් කරලා මේක ඇතුළට ගියාට පස්සේ තමයි මේක බලා ගන්න පුළුවන් වෙන්නේ. කොහොම වුණත් ඔයාගේ DP එක වෙන කවුරු හරි බලනවා නම් ඔයාගේ ප්‍රොෆයිල් එක වෙන කවුරු හරි බලනවා නම් ඒ කෙනාට මේ දෙකම බලා ගන්න පුළුවන් වෙනවා. ඔයාගේ DP එක පෙන්නලා මේක ඇනිමේට් වෙන විදිහත් බලා ගන්න පුළුවන් වෙනවා. ඔන්න ඉතින් එන වැඩේ හරි ඔයාලට මේ විදිහට පුළුවන් ඔන්න ඇවට කෙනෙක් ක්‍රියේට් කරලා ඔයගේ ප්‍රොෆයිල් එකත් එක්කම මේක ක්‍රියේට් කරලා හදාගන්න. හරි ඉතින් එන අදට වීඩියෝ එක මෙතනින් ඉවර කරන්න. අපේ channel එකට අලුත් කවුරු හරි ඉන්නවා නම් channel එකත් එක්ක එකතු වෙන්න පුළුවන්. channel එක subscribe කරලා වීඩියෝ එකට like එකක් දාලා ඔන්න පළවෙනි comment එකකුත් දාන්න පුළුවන්. අදට වීඩියෝ එක නවත්තන්න ඔයගොල්ලෝ හැමෝටම සුබ දවසක්.